යාළුවනේ බලන්නකො රන්දි බෝලේ අමතක කරලානේ. උන්ට මොංගල්නේ. ඔයක තමයි යාළුවනේ අපේ පාර. ඔය තියෙන්නේ අපේ පාර යාළුවනේ. තමයි යාළුවනේ අපේ සුන්දර පාර. ඔයාලත් හැමදාම එන්න ඕනේ අපේ වීඩියෝ බලන්න කරන්න. එහෙනම් ඔයාලා ඊළඟ වීඩියෝ පාර්ට් 2 එකකින් එන්න. නෑ නෑ පිස්සු පිස්සු මේක දිගටම තියෙනවා. ඒ යාළුවනේ මං යාළුවෙක් ගියේ ඉතින් දන්නේ නැද්ද හිනා කාලා මැරෙන හින්දා මං ඉතින් ඔයාලට කතා කරේ නෑ ඒ වෙලාවේ. යාළුවන්ට පේනවා ඇති අපේ පාර. සුන්දර පාරක් ඔයාලා දන්නේ නෑනේ අපේ පැත්තේ ෂෝක් කැලක් තියෙනවා යාළුවනේ ෂෝක් එන්නේ නෑ වෙයි. දැන් අර රන්දි බෝලේ අමතක කරලා මේ බෝලේ අරන් යන්න යනවා යාළුවනේ පට්ට වදයක් තියෙන්නේ උගේ. යාළුවන්ට කියන්න යාළුවනේ අද ඉතින් අපි දැන් බෝල් ගහන්න යන්නේ. ඊයේ බෝල් ගහලත් මගේ කකුලකුත් කැඩුනා. කමක් නෑ ඉතින් කොල්ලෝනේ ඉතින් ඔයාලා කොල්ලෝනේ බලන්නේ නැද්නේ. අපිට සබ්ස්ක්‍රයිබ් 100 ගහන්න අපිට උදව් කරනවා නේ ඔයාලා. එකෙන් උදව් කරන්න ඕනේ මට ඈ. එහෙනම් යාළුවනේ අපි ගියා..